සුබ දවසක් ඔබ සැමට. අදත් මගේ නාලිකාවට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට පෙන්වන්න යන්නේ නාන් වර්ග කිහිපයක් ලේසියෙන් ගෙදරදී සාදාගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි බලමු අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා. දැන් අපි ඩෝ එක සාදා ගැනීම ආරම්භ කරමු. මම මේ සඳහා පාවිච්චි කරන්නේ පැණි රස නැති යෝගට් වර්ගයක්. ඔයාලට එහෙම යෝගට් හොයාගන්න නැතිනම් මුදවපු කිරි යෝගට් වෙනුවට යොදා ගන්න පුළුවන්. දැන් යෝගට් හැර අනිත් සියලුම දේ පිටිත් සමග කලවම් කර හොඳින් අනා ගන්න. ඔයාලට ප්ලේන් නාන් සාදා ගැනීමට අවශ්‍ය නම් මේ වෙලාවේ සුදු ලුණු එකතු නොකර සාමාන්‍ය විදියට ඉතුරු දේවල් එකතු කර අනා ගන්න. පළමුව කිරි එකතු කර හොඳින් අනා ගන්න. ඉන්පසු වතුර ටික ටික එකතු කර අනන්න. දැන් වීඩියෝවේ පෙනෙන පරිදි සොෆ්ට් ඩෝ එකක් ආවහම එයට යෝගට් එකතු කරන්න. යෝගට් හොඳින් මිශ්‍ර වූ පසු තෙල් ස්වල්පයක් ඩෝ එක මත ඉහින්න. දැන් අපි සාදාගත් මේ සොෆ්ට් ඩෝ එක පැයක් පමණ පිපෙන්න තබමු. දැන් අපි මේ පිටි මිශ්‍රණය ග්‍රෑම් 100 කැබලි වලට වෙන් කරගමු. ඔබ කැමති නම් චීස් නාන් සාදා ගැනීමට චෙඩා හෝ මොසරෙල්ලා චීස් ස්වල්පයක් මෙම ගුලි අතරට දමා හොඳින් ගුලි කරගන්න. වීඩියෝවේ පෙනෙන පරිදි හොඳින් ගුලි කරගන්න. එළියට චීස් කැබලි නොයන ලෙස. දැන් මේ ගුලි තෙත සර්වියට් එකකින් වසා තවත් පැය භාගයක් පිපෙන්න තබන්න. අපි දැන් නාන් බ්‍රෙඩ් පුච්චා ගනිමු. මුලින්ම අත් දෙක හොඳට තෙමා ගන්න. එතකොට පිටිගුලිය අතේ ඇලෙන්නේ නැහැ. ඔබ කැමති ආකාරයකට රවුමට හෝ දිගටිවට නාන් තුනී කරගන්න. මේ අවස්ථාවේදී රොටි තැටියක් සාමාන්‍ය ගින්දරේ රත් වෙන්නට තබන්න. නාන් එක රොටි තැටියේ අලවා ගැනීම සඳහා නාන් එකේ යටිපැත්තේ වතුර ස්වල්පයක් ගා ගන්න. නාන් එක මද ගින්නේ විනාඩි 2-3ක් පියනකින් වසා තැම්බෙන්නට අරින්න. ඒ අතරතුර අපි බටර් ස්ප්‍රෙඩ් එක සාදාගමු. බටර් සහ චොප් කරගත් සුදු ලූණු මයික්‍රෝවේව් එකේ හෝ ලිපේ උණු කරගන්න. උණු කරගත් බටර් සුදු ලූණු මිශ්‍රණයට චොප් කරගත් කොත්තමල්ලි කොළ එකතු කරගන්න. මේ විදිහේ හොඳින් ඇලෙන රොටි තැටියක් ඔබට නැතිනම් එහා ලිපේ පෙනෙන සාමාන්‍යයෙන් උස කූලින් රැක් එකක් ඔබට ඇතිනම් ඔබට එය භාවිතා කරන්න පුළුවන්. දැන් හොඳින් පිච්චුණු නාන් රොටිය මත පිට වීඩියෝවේ පෙනෙන පරිදි හොඳින් බටර් ස්ප්‍රෙඩ් කරන්න. දැන් නාන් සූදානම්. ඔබට මෙම නාන් මස් හෝ මාළු කරි එකක් සමග හෝ පරිප්පු කරි එකක් සමග ආහාරයට ගන්න පුළුවන්. ඔබේ අදහස් ආයෝජනා අපට ඉදිරිපත් කරන්න. මේ විදිහේ තවත් වීඩියෝ නැරඹීමට කැමති නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.